සුබ දවසක් කියලා පිළිගන්නවා ඔක්කොම. අද අපි මේකට අනිත් බ්ලොග් ටික ඇඩ් කරගමු. මම මේකට ඇඩ් කරන්නේ ඩවුන්ලෝඩ් කරගත්ත බ්ලොග් වගේ. ඔයාලට ඕන නම් ඒව ඇඳ ගන්නත් පුළුවන්. මෙතනින් මම ඉන්සර්ට් ගියා. මේකේ ඉන්සර්ට් එකට ගිහින් more option කියන තැනට යන්න. ඊට පස්සේ browse එකට ගිහින් අපි කලින් ඩවුන්ලෝඩ් කරලා තියෙනවා නම් මේ විදිහට තෝරගන්න පුළුවන්. මම දැන් ටේබල් එකක් ඇඩ් කරගන්න හදන්නේ. මම ඩයිනින් ටේබල් එක ක්ලික් කරනවා. මෙතනින් ඕපන් දෙනවා. මෙතනින් අපිට ස්කේල් එක වෙනස් කරගන්න පුළුවන්. මෙතන ස්කේල් එක වෙනස් කරනවා 0.55 දෙනවා මේවට. දැන් ඕකේ දෙනවා. දැන් මේක අපිට ඕන තැනට අරන් ගිහිල්ලා ක්ලික් කරගමු. ඒ වගේම මම බෙඩ්රූම් වලට බෙඩ් ටික ඇඩ් කරගන්නවා. මේ විදිහට අපිට ඕනේ උපකරණ ටික මේකට ඇඩ් කරගත්තා. අපි එහෙනම් අදට මෙතනින් නවත්තමු. ඊළඟ දවසේ මේකට ටෙක්ස්ට් එකක් දාගන්න විදිය ගැන බලමු. එහෙනම් ඔයාලට සුබ දවසක්.